රට වගේ අට ගුණයක මහ මුහුදක් තියෙනවා. හැබැයි ජනතාවට මාළු කෑල්ලක් කන්න විදියක් නෑ. මං මෑතකදී ඉන්දියාවේ ගියා. ඉන්දියාවේ ගියපුවාම පාන්දර වෙරළට යනවා ධීවරයා. යනකොට එයාගේ ෆෝන් එකට එනවා අද මාළු ඉන්නේ කොයි පැත්තේද කියලා. ඉතින් බෝට්ටු අරන් ඒ පැත්තට යනවා. අපේ මුහුදු ගිහිල්ලා මාළු හොය හොය ඇවිදිනවා. ඒක හරියන්නේ නෑ. අලුත් තාක්ෂණ එකතු කරලා අපි මුහුදේ තියෙන මාළු සම්පත නෙලා ගන්න සැලැස්ම හදනවා. තමන් වර්ෂයේදී තමන් ගෙවන ලද බදු ප්‍රමාණය, ඒ බද්ද වියදම් කරේ මොනවටද කියන එකත් පිළිබඳව SMS පණිවිඩයක් බදු ගෙවපු කෙනාගේ ෆෝන් එකට එවනවා. රට වගේ අට ගුණයක මහ මුහුදක්.